360 degrees YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වගේ ලස්සන star shape කීඩයක් එකක් සාදා ගන්නා ආකාරය. මේක ඔයාලට ඔයාලගේ පාවිච්චියට හදා ගන්න පුළුවන් වගේම ස්වයං රැකියාවක් විදිහට අලෙවි කරලා මුදලක් උපයා ගන්නත් පුළුවන්. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කළොත් ඔයාලට අපේ අලුත්ම notifications ලබා ගන්නත් පුළුවන්. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා නම්බර 6 glass beads තමන් කැමති වර්ණයකින් මම නම් අරන් තියෙන්නේ නිල් පාට. ඒ වගේම rice beads මේක අලුත් bead වර්ගයක්. මේකත් ඔයාලට වෙළඳපොලෙන් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා පුරුදු විදිහටම තංගුස් නූල. මේක 0.05 තංගුස් නූලක්, කතුරක් සහ අපිට අවශ්‍ය වෙනවා key chain එකක්. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම තංගුස් කෙලවරවල් දෙක එකට තියලා අපි මුලින්ම එක පැත්තකට beads 4ක් දාගන්නවා. මේක අපි හදන්නේ අපේ beaded necklace tutorial එක වගේම තමයි අපි මුල් ටික පටන් ගන්නෙ. ඒ නිසා ඔයාලට අපේ beaded necklace tutorial එක බලා ගන්න පුළුවන්. දැන් අපි ඒකේ link එක screen එකේ දකුණු පැත්තේ ඉහළින් ඔයාලට දානවා. ඒක click කරලා ඔයාලට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. beads 4ක් දාලා මේ විදිහට 4 වෙනි bead එක cross කරන්න. ඊළඟට නැවතත් beads 3ක් අරගෙන එක තංගුස් කෙලවරකට beads 2ක් දාලා අනිත් තංගුස් කෙලවරට bead එකක් දාන්න. මම මේ පෙන්නන විදිහට එක තංගුස් කෙලවරකට එකක් සහ අනිත් පැත්තේ තංගුස් කෙලවරට දෙකක් දාලා ඒ දෙකක් දාපු තංගුස් කෙලවරේ දෙවෙනි bead එකෙන් cross කරන්න. මේ ක්‍රමයේම තමයි අපි necklace එක හදනකොටත් පාවිච්චි කළේ. අපි මේ වගේ ඒවා 4ක් හදාගන්න ඕනේ. අපි දැන් දෙකක් හැදුවා, තව දෙකක් අපි හදාගන්න ඕනේ ඒ විදිහටම. එක තංගුස් කෙලවරකට bead එකක් සහ අනිත් තංගුස් කෙලවරට bead දෙකක් දාගන්න ඕනේ. ඒ දාලා දෙකක් දාපු තංගුස් කෙලවරේ තියෙන bead එක cross කරන්න ඕනේ. දැන් අපි 3ක් හැදුවා. දැන් අපිට තියෙන්නේ තව එකක් ඒ වගේම හදාගන්න. අපේ beaded necklace tutorial එක බැලුවා නම් මේක ඔයාලට හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. හරි, දැන් අපි 4ක් හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි මේ සයිඩ් එකෙන් තමයි මේක කවුන්ට් කරන්නේ. 1යි 2යි 3යි 4යි. දැන් අපි නැවතත් නිල් පාටින් glass beads දෙකක් අරගෙන දෙපැත්තට එක ගානේ දාගන්නවා. එහෙම දාලා අපි දැන් මේක පටන් ගත්ත තැන තියෙනවානේ. එතන තියෙනවා අපිට තනි bead එකක්. මේ මම පෙන්නන්නේ. අන්න ඒ bead එකෙන් තමයි අපි මේක cross කරන්නේ. මේ cross කරන විදිහ සහ bead වල තියෙන basic හැම දෙයක්ම අපි කලින් videos වල ඔයාලට පෙන්නලා තියෙනවා. ඒ videos බලලා ඒවා ඉගෙන ගන්න. හරි, දැන් මේ විදිහට cross කළාම ඔයාලට රෝදයක් වගේ එකක් මේ විදිහට සෑදෙනවා. රෝදයක් එහෙම නැත්නම් රවුමක් වගේ එකක් හැදෙනවා. ඔන්න දැන් තමයි අපිට rice beads අවශ්‍ය වෙන්නේ. තංගුස් කෙලවරල් දෙක එකට අරගෙන අපි එක පැත්තකට එක ගානේ rice beads දාගන්නවා. ඒ rice beads කොටස් දෙකකට බෙදලා තියෙනවා. ඔයාලට පුළුවන් නම් හැම වෙලේම දානකොට ඒ කොටස් එකම පැත්තට දාගන්න.
ඊට පස්සේ නිල් පාට බීඩ් එකක් දාලා ඒ නිල් පාට බීඩ් එක ක්‍රොස් කරනවා. මුලින්ම රයිස් බීඩ්ස් දෙකක් දැම්මා. ඊට පස්සේ නිල් පාට බීඩ් එකක් දැම්මා. ඊට පස්සේ නිල් පාට බීඩ් එක ක්‍රොස් කරා. නැවතත් අපි රයිස් බීඩ්ස් දෙකක් අරගෙන දෙකලවරවල් දෙකට එක ගානේ දාගන්නවා. හරි, දැන් අපි මේ රවුමේ තියෙන තනි බීඩ් එකෙන් ළඟම තියෙන තනි බීඩ් එකෙන් මේක ක්‍රොස් කරනවා. එතකොට තමා ඔයාලට තරුවේ තියෙන උල් හැඩය ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ උල් හැඩ 5ක් තියෙනවා. දැන් අපි මේ එකක් හදලා ඉවරයි. දැන් අපි ඊළඟ එකත් ආයි හදන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම කළා වගේ රයිස් බීඩ්ස් දෙකක් අරන් තංගුස් කෙලවරවල් දෙකට එක ගානේ දාගන්න. ඊට පස්සේ නිල් පාට ග්ලාස් බීඩ් එකක් අරන් එක තංගුස් කෙලවරකට දාලා ඒක ක්‍රොස් කරගන්න. නැවතත් රයිස් බීඩ්ස් දෙකක් අරන් තංගුස් දෙකට දාගන්න. මම දැන් මේක ඉක්මනට කරලා පෙන්නනවා. මොකද මේ උල් හැඩ පහම අපි එකම විදිහට කරන්නේ. ඒක ඔයාලට ලේසියෙන්ම කරන්න පුළුවන්. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පල්ලෙහෙන් අපිට කමෙන්ට් කරන්න. අපි ඒකට රිප්ලයි කරන්න. මීට කලින් අපි ස්ට්‍රෝබෙරි කීටයක් හදන විදිහත් ඔයාලට කරලා පෙන්නුවා. මේ අපේ දෙවෙනි කීටයක් එක ඉස්සරහටත් මේ වගේම ලස්සන කීටයක් හදන විදිහ අපි ඔයාලට කරලා පෙන්නන්නම්. මේ කීටයක් දෙකම ඔයාලට ස්වන් රැකියාවක් විදිහට කරගන්න පුළුවන්. දැන් අපි හතරවෙනි උල ඉවර කළා. දැන් අපි අන්තිම උල හදාගන්නේ පුරුදු විදිහටම රයිස් බීඩ්ස් දෙක අරගෙන තංගුස් දෙකට දාගන්නවා. ඊට පස්සේ නිල් පාට බීඩ් එකක් අරන් එක තංගුස් කෙලවරකට දාලා ඒක ක්‍රොස් කරනවා. ඊට පස්සේ නැවතත් රයිස් බීඩ්ස් දෙකක් දාගන්න. දෙපැත්තට එක ගානේ. මතක තියාගන්නේ රයිස් බීඩ්ස් දානකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේම එකම සයිඩ් එක පල්ලෙහාට එන විදිහට දාගන්න. මොකද ඒක රයිස් බීඩ් එක කොටස් දෙකකට බෙදලා තියෙන එකක් උස සහ එකක් කොට විදිහට. එතකොට ඔයාලා දාගන්නකොට හැම වෙලේම කොට පැත්ත පල්ලෙහාට එනවා නම් ඒ විදිහටම දාගන්න. ඊට පස්සේ දැන් අපි කරන්නේ ඉස්සෙල්ලාම අපි ක්‍රොස් කරපු නිල් පාට බීඩ් එකෙන් තමයි අපි අන්තිමටත් ක්‍රොස් කරන්නේ. එතකොට තමයි ඒ උල් හැඩවල් ඔක්කොම එකට ජොයින්ට් වෙන්නේ. මෙන්න මේ මම පෙන්නන විදිහට. දැන් පේනවනේ ඔයාලට අපි තරුවේ හැඩය හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ගැටේ දාගන්න එක. මේ ගැටේ දාගන්න විදිහත් මම මුල් වීඩියෝස් වල පෙන්නලා තියෙනවා. ඒකේ නීතියක් නෑ. ඔයාලට තියෙන්නේ තංගුස් දෙකක් දැන් තියෙනවානේ. ඒ දෙකම එක තැනකට ගන්න. ඒකට ඔයාලා බීඩ්ස් රවුමක් වටේට එක තංගුස් නූලක් අරන් ගියාම ඉබේටම අනිත් තංගුස් එක ළඟට ඒ තංගුස් එකත් එනවා. මේ විදිහට තංගුස් කෙලවරවල් දෙකම එක ළඟට ගත්තට පස්සේ මේ දැන් මම පෙන්නන විදිහට ගැට එකක් හෝ දෙකක් දමා ගන්න. ගැට දාලා හොඳට අදින්න. එතකොට තමයි බීඩ් එකේ හොඳට ඒක ඇදිලා තියෙන්නේ. නැත්නම් මේකේ ශක්තිමත්භාවය තියෙන්නේ. ගැට දැම්මට පස්සේ අපි ඊළඟට කරන්න ඕනේ දාගත්ත ගැටය බීඩ් එකක් ඇතුළට දාගන්න ඕනේ.
ඒ කියන්නේ ගැටය කොහෙන්ද තියෙන්නේ කියලා අපි පෙන්වන්නේ නැහැ. ගැටය හංග ගන්නවා. ඒකටත් ළඟම තියෙන බීඩ් එකක් ඇතුළට තංගුස් නූල යවලා හොඳට අදින්න. හොඳට ඇද්දට පස්සේ ඉබේටම බීඩ් එකක් ඇතුළට ගැටේ යනවා. ඊට පස්සේ වැඩිපුර තංගුස් ටික මේ විදිහට කපලා අයින් කරන්න. දැන් අපි අපේ ස්ටාර් ෂේප් කී ටැග් එක හදාගෙන ඉවරයි. දැන් අන්තිමට අපිට තියෙන්නේ මේ කී චේන් එක හයි කරගන්න. මේ කී චේන් එකේ තියෙන අර ත්‍රිකෝණාකාර හැඩය ඔයාලට තියෙන්නේ බීඩ් එකක් ඇතුළට දාලා මේ විදිහට තද කරන්න. ඒක අපි කලින් කියලා දීලා තියෙනවා. මේ තමා අපේ අවසන් නිමාව. මේ වගේ ලස්සන වීඩියෝස් තවත් ඔයාලට බලා ගන්න අවශ්‍ය නම් අපිව දැම්ම subscribe කරන්න. යාළුවන්ටත් බලා ගන්න අපිව share කරන්න. පහලින් කමෙන්ට් කරන්න. අපි 360 degrees